හලෝ යාළුවනේ, ඉතින් කොහොමද මං ඉතින් අදත් වෙනද වගේම ආතල් දස්සා ආතල් මාතල් වීඩියෝ ටිකක් අරන් ඇවිල්ලා තියෙනවා. ඔන්න ඉතින් අපේ channel එකේ 1K subscribe ලා ගැහුවා. ඔයාලට ස්තුතියි අපේ වීඩියෝ බලනවට. එහෙනම් වැඩි කතා නැතුව වීඩියෝ එක බලලෙමු. 2K ගහන්න සබ් එකක් දෙන්න යාළුවනේ. වීඩියෝ එක බලමු. මොකද්ද මේ කෙල්ලෙක්ගේ වීඩියෝ එකක් නටන එකක් මේ දවස්වල වෛරල් යන එකක් මොකක් හරි. බලමු වීඩියෝ එකක් එයි. ඩාන්ස් එක නම් මරු හොඳේ. ඉතින් මරු. ඊළඟ එකත් බලමු. අපේ මොකද්ද මේ ක්ලාස් එකක සීන් එකක් බලමු. මොනවද අපේ love letters? What? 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 Teacher අපේ යාළුවා බූට් කාලා ක්ලාස් එන්නේ නෑ. පරණ මතක මතක් වෙනවා කියලා. How sad. අයියෝ ඒ ටීචර්ගේ කට how sad. පන්ති එන්න ළමයා. How sad. යකෝ බූට් එකක් කෑවහම පරණ මතක මතක් වෙනවා කියන්නේ අලුත් එකක් හරි බලා ගන්න වරෙන්. ඒක නේ එක කෙල්ලේ මුහුදේ එක මාළුවා ඉන්නේ. ලොකු පන්තියක් නේ යකෝ. කොච්චර කෑලි නෑ. ටීචර් ලස්සන. නැද්ද බං? පරණ ඒවා මතක් වෙනවා කියන්නේ මොකෝ සාලි අශෝක මාලා උඹලා? අලුත් එකක් හරි ඉන්නවද කියලා බලා ගන්න වරෙන්කෝ. පොඩි ගිනි ගෙඩියක් හරි දෙන්න. වලියක් හරි දාගන්න. එන්න කිව්වා එන්න කිව්වා මං උගන්නන්න ගන්න. පයින් ගහ ගන්න වරෙන් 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 පයින් ගහ ගන්න මාත් එක්ක. මං කියලා දෙනවා ලොකුවට යන්නේ නැතුව වන් ෂොට් හරිම එක තෝරගන්න ක්‍රමය. එහෙනම් මාත් යන්න ඕනේ ටීචර් පන්තියට. Nice. අත්දැකීම් අනුසාරයෙන්. බොරු මල්සි දාන්න එපා. ඔයාලා දාන මල්සි මට තේරෙනවා. මට කියලා දෙන්න පුළුවන් ඔයාලට හොඳම මනුස්සයව හොයාගන්න ආකාරය. මට ඔයාලටත් කියලා දෙන්න හොඳම නෝනෙක්ව හොයාගන්න ආකාරය. උපදෙස් සඳහා අමතන්න. ගුවන්මාලි ජයවික්‍රම. This is business. වන්සි ඩබල් ඒ ටීචර් එක නම් මරු ගෙරි ආතල් එක. එහෙනම් ඊළඟ එකත් බලමු යාළුවනේ සුපිරියක් වේවි. ලැල්ල කැටේ ලැල්ල කැටේ. මේ කතාව අහගන්න බොරු මල්සි දාන්න එපා. හරිද? ඔයාලා දාන මල්සි මට තේරෙනවා. ඌ වැටුණ මාර වැටිලා බලමු ඉතුරු ටික. බල්ල සතාව බේර ගන්න ගිහිල්ලා ඌ වලට වැටුණා. ඒක සුපිරි ආතල් එකක්. ඉතුරු ටිකක් බලමු. අනිත් වීඩියෝ ටිකක් බලලෙමු එහෙනම් සුපිරියක් වේවි. මොකද්ද මේ යාළුවා මම බයික් එකේ පාරේ යද්දි පොලිසියට අහු වුණා. බලමු සුපිරියක් වේවි. Marah sama siapa? අඬනවා. Marah sama bapaknya? Ya, ya, tak usah pulang. Kamu kan bosnya. Kenapa nih? Sama siapa? Ya. කොහෙද චීනය වගේ නේ. චීනේ කොල්ලෝ දෙන්නෙක් උන් දෙන්න ඔන්න පොඩි නේ අහු. කොහොම වෙලා පදන් ආවත් දන්නේ නෑ. පව් හැබැයි නේ. බලමු ඉතුරු ටිකක්. යන්න දුන්න වගේ නේ පොලිසිය. බලමු ඊළඟ වීඩියෝ එකක් සුපිරියක් වේවි. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන් පහළ තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබලා සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න. ඔයාලගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න යාළුවනේ. බලමු එහෙනම් ඉතුරු ටික මොකද්ද මේ? බලමු. Excuse me, excuse me. පොඩ්ඩක් කතා කරන්න පුළුවන්ද? පුළුවන් ඔව් කියන්න. තට්ටෙක් තට්ටෙක්. හරි මේ එලකිරි ඔයාගෙන් පොඩි ප්‍රශ්නයක් අහන්න ආවේ. ආ පොඩි ලොකු කවුලක් නෑ අහන්න. ඌ නිකන් ගහ ගන්න වගේ නේ. කතා බලන්න. දෙන්න තියෙන්නේ තෝල් තෝල්. ඔයා තරහෙන්ද ඉන්නේ? නෑ තරහෙන් නෑ අහන්න. ආ එහෙනම් මං ප්‍රශ්නේ අහන්නම් ඉතින්. ඔයාට බීට් බොක්සිං පුළුවන්ද? බීට් බොක්ස් නෑ ඕන එකක් පුළුවන්. ඕන එකක් පුළුවන්? Wait a minute. Who are you? අඩෝ සුපිරිනේ. ඒ කියන්නේ ඕනම දෙයක් පුළුවන්. පුළුවන්. බීට් බොක්සිං උත් පුළුවන්. පුළුවන්. බීට් බොක්සිං උත් පුළුවන් නේ? පුළුවන් පුළුවන්. එලකිරි. එහෙනම් යාර කොල්ලට බීට් බොක්සිං පුළුවන්ලු ගැම්මට. එහෙනම් මං බීට් එකක් දාලා පෙන්නන්නම් කොපි කරලා පෙන්නන්න එහෙනම්. ආ දාන්නකෝ බලන්න. වාව් සිරාවට. ඒ වාව් බීට් බොක්සිං පුළුවන් නේ. ඕන එකක් පුළුවන් ඉතින් ඌට ආයෙත් බැරි දෙයක් නෑ ඉතින්. දැන් ඌ තරහෙන් වගේ ඉන්නේ. බලමු. ඒ කියන්නේ ඔයාට ඕනම දෙයක්ත් පුළුවන්. ඕනම දෙයක් පුළුවන්. එහෙනම් බීට් බොක්ස් උත් පුළුවන් ඕනම දෙයක් පුළුවන් නම්. ආ මෙන්න මේ කලර් ලයිට් එක තියෙනවා. කොළ වැටුණ ගමන් මැද්දට ගිහිල්ලා බැක් ෆ්ලිප් එකක් ගහලා පෙන්නන්න වැටෙන්න. ඇයි මට බෑ කියලා හිතුවද? මං නම් හිතන්නේ නෑ මුට පුළුවන් කියලා. කොට ඉඳන් කොළ වැටෙනවා. ආ එහෙනම් බලමුකෝ මූ කොළ වැටුනම ගහයිද කියලා බැක් ෆ්ලිප් එක. එහෙනම් කොල්ල බලාගන්න බැක් ෆ්ලිප් එකක් ගහන්න යන්නේ කොල්ල. බලමු මං නම් හිතන්නේ නෑ ගහන්න පුළුවන් කියලා. එහෙනම් බලමු අපි මොකද කොළ වෙන්න යන්නේ බලමු මූ ගහයිද කියලා. මට නම් කිසිම ෂුවර් එකක් නෑ. අන්න කොළ වැටුණා. කොළ වැටුණා. කොල්ල යනවා. ගහයිද දන්නේ නෑ. ඒ ගැහුවා යකෝ. මාර කොල්ලෙක් සුපිරි ගැහුවා ඌ ආයි පට්ට මෑන් කෙනෙක් හොඳේ. ඌ මගේ එකා සුපිරි. මම හිතුවේ නෑ ඌ ගහවි කියලා. හොඳේ සිරාවට. ගැහුවා යකෝ. අර අර ගෑනිත් බලාගෙන. බලමු. ගැහුවනේ මාර සීන් එක. ඉබ වැඩෙන්න බං. ඔයාගේ ප්‍රශ්නේ විසඳුණාද? ඩෝ බැක් ෆ්ලිප් එක. අර උඩට වෙලා මේ තුවායෙන් මේ ඔළුව පිහි දාන දැක්කේ? දැන් මං පෙන්නන්නම් එක හොඳේ. ගැහුවා සුපිරි. මේ නේද රත්මලානේ සුපිරි කොල්ලෙක් හම්බෙලා තියෙන බීට් බොක්ස් උත් පුළුවන් ඕනේ වැඩක් පුළුවන් නේද? පුළුවන් තමයි ඒකනේ කිව්වේ පුළුවන් කියලා. ඒක නම් අගයන්න ඕනේ දක්ෂතාවයක් ඇත්තටම. ඉතින් කොහොමද ඉතින් මේ දවස්වල වගේ වැඩ එහෙම? අයියේ වැඩේ ඉවර වුණා යන්න පුළුවන්ද? වදයක් ඔයා. එහෙනම් අපි නෙක්ස්ට් වීඩියෝ එකේ හම්බ වෙමු. වැඩේ ඉවර වුණා නම් යන්න පුළුවන් ද වදයක්. දැන් ඒක සුපිරි දැක්ක නේද අර ඔළුව පිහි දාන එක? ඌ මම හිතුවේ නෑ ගහවි කියලා ඌ නම් මාර පොරක්. ඒක ටිකක් බලමු සුපිරියක් වේවි. පොඩි ඇටයෙක් වීඩියෝ එකක් තියෙනවා බලමු. මොකද්ද දන්නේ පොඩි ඇඩ් ඔන් එකක් නේ. බලමු. ඔයාට නෑද ගෑනු දරුවෝ යාළුවෝ? ඉන්නවා. කවුද? එක්කෙනා. කවුද? නීසා. නීසා. සුපිරි යාළුවෙක් බලමු. ක්‍රිස්තියානි නෑ කතෝලික. මොකද ඔයා ඒ විශේෂයෙන් කිව්වේ කතෝලික කියලා? එයා එලීසා. එලිසා ගෙනත් දෙනවා මට. चार बार बोल रहे हैं, पढ़ने लिखने वाले छात्रों को राजनीति से। මං ඔයාට දෙවි පිහිටෙන් වදිනවා මට යන්න ඕනේ. Look, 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 look at this. Somebody come look at this. Look at this. Somebody come and look at this. එයා ලස්සනයි. යකෝ මුන්ගේ අම්මලා මුන්ට බනින්නේ නැද්ද ලං මේ වගේ ඒවා කරද්දී? යකෝ ලෝකයම බලන් ඉන්නවා. තව පහ දෙකේ වගේ නේ. මුන්ටත් ලව් හුට බත පොඩි ඈ මෙතන බලමු. මං ඔයාට දෙවි පිහිටෙන් වදිනවා. මට එයාව ඕනම. මට එයාව ඕනමයි. මං ඔයාට දෙවි පිහිටෙන් වදිනවා. පොඩි කාලේ ඉඳන් මනමාල විසේ. එහෙම තමයි ඉතින් කොල්ලෙක් වුණාම දන්නේ නැද්ද නේ? ඊළඟ එකත් බලමු. සුපිරියක් වේවි. බලමු මොකක් හරි බල්ටියක් ගහන එකක් වගේ අර ඇඩ් එක ඉන්න TikTok වල බලමු. බලපන් ඌට ලැජ්ජාවකුත් නෑ. ඒ කියන්නේ මාර රෙස්පෙක්ට් හොඳේ ඒ කොල්ල නම්. උඹලට කාටවත් බෑනේ ඇහැක් වුණත් අපිට හැකි කට්ටිය ඉන්න තැන ඔය වගේ කෑල්ලක් දැන් කෑනු බලාගෙන. ඒ අතින් ඌ මරු සුපිරි ආතල් එකක් බලමු. What? ඌ යකෝ ඌ ඔළුවෙනුත් හිටගෙන යකෝ. උපරිම වැඩ්ඩෙක් වුණා. බලමු ඊළඟ එක සුපිරියක් වේවි. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න යාළුවනේ. දැන් බලමු ඊළඟ එක. මොකද්ද මේ බල්ලෙක්ගේ සීන් එකක් නේ. බලමු. ඒ පුටේ යකෝ. අම්මට උඩ ඇත්ත දෙක ඉවරයි. උගේ පුක නම් ඉවරයි ඉතින් යා කියන්න දෙයක් නෑ. මූ බලන් ඉන්න මේ පුක බලමු බල්ල මොකද්ද ටෝච් එකක් මූණකට අල්ලගෙන. ඒකත් වර සුපිරි. එහෙනම් යාළුවනේ මෙතනින් මේ වීඩියෝ එක ඉවරයි. අදත් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම පහළ තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක බලලා සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් ළඟදිම වීඩියෝ එකක් ගේනවා. 2K ගහන්න සබ් එකක් දෙන්න. වැඩි කතා නැතුව අපි ගියා..